Hi, welcome to my YouTube channel. I'm Vinsu. So this is my very first day vlog. ඉතින් ෆස්ට් ව්ලොග් එකෙන්ම අරන් ආවේ ස්ටඩි ව්ලොග් එකක්. මං හිතනවා මේක ප්‍රොඩක්ටිව් වෙයි කියලා. This is not a long video, it's a short video. So I hope you guys enjoyed this one. අද අපි ආවේ කුරුණෑගල ෆ්‍රෙස්කෝ එකට පොඩි වෙලාවක්, පොඩි වෙලාවක් කියන්නේ පැය දෙක තුනක් වගේ ඉන්න හිතන් ඉන්න නිසා මේකට එන්න හිතුවා. ඔන්න පාඩම් කරන එක පැත්තකින් තියලා ඉස්සෙල්ලාම කෑම තමා ඕඩර් කරේ. ඊට පස්සේ තමයි පාඩම් කරන වැඩ පටන් ගත්තේ. මෙතන අපි හිතුවට වඩා පොඩි කාලයක් ඉන්න වුණා. මොකද අපිට මේ වැඩෙන් පස්සේ තව වැඩකට යන්න තිබුණා. ඒ ටයිම් එක එනකම් අපි මෙතන හිටියා. ප්‍රශ්නයක් නෑ ඉන්න හොඳයි. හැබැයි පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ මේන් රෝඩ් එක අයිනෙම තියෙන නිසා පොඩි නොයිසි ගතියක් තියෙනවා. නැත්තම් ප්‍රශ්නයක් නෑ ඉතින්. ඔය ඉතින් පැය ගණන් පාඩම් කරන්න අරන් තියෙන්නේ එක්සෑම් එක ළඟ ළඟ එන නිසා ෆස්ට් සෙමෙස්ටර් එක ආවා අපේ. ඒකයි ඔය පැය ගණන් එක දිගට පාඩම් කරන්න අරන් තියෙන්නේ. නැත්තම් ඉතින් ඔහොම එකතු වුණාම කට්ටිය පාඩම් කරන්නේ නෑ. ඉතින් අපි එක්සෑම් ලං වෙනකම්ම ඉන්නවා පාඩම් කරන්න ගන්න. ඔහොම තමයි ඉතින් කොච්චර උවමනාව තිබ්බත් අනේ පාඩම් කරන්න ඕනි, එක්සෑම් කරගන්න ඕනි, මුල ඉඳන් මේ පාර නම් කොහොම හරි කරගන්නවා කියලා හිතුවට අන්තිම වෙනකම්ම කොහොම හරි ඉන්නවා ඉතින්. මං කිව්වා වගේම මේ මගේ ෆස්ට් ව්ලොග් එක. ඉතින් ඇත්තටම සොරි මං වොයිස් ඕවර් කරන්න දන්නෙත් නෑ හරියට. වීඩියෝ එඩිටිනුත් දන්නේ නැහැ. ආසාවට පටන් ගත්තා. මං හිතනවා ඔයාලා මාත් එක්ක එකතු වෙයි කියලා. ඉතින් හැමදාම ඉතින් ඉස්සරහට මාත් එක්ක එකතු වෙලා ඉන්න තව ලස්සන ව්ලොග් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔහොම පාඩම් කරලා ඉවර වෙලා අපි යන්න ලෑස්ති වුණා. යන ගමන් අපිට හම්බුණා මොනාද ඒවට කියන්නේ? අනේ නම නම් මතක නෑ. කොහොම හරි ඒවත් බීලා අපි ගියා ඊළඟට මල් පැල බලන්න. අනේ බලන්නකෝ ඒවා හරිම ලස්සනයි. කොහොමද ඉතින් දැක්ක දැක්ක දැක්කේ නෑ වගේ යන්නේ ඉතින් නේ. අපි ආවොත් ඉතින් මල් පැල බලලා තමයි යන්නේ. ඕන මොනා හරි තිබ්බොත් ගන්නවා. එහෙම නැත්තම් බලලා යනවා. ඔහොම තමයි ඉතින්. ඔන්න ඉතින් ස්ටඩි ව්ලොග් එකක් කිව්වට අන්තිමේ මල් වලින් තමයි ඉවර වෙන්න යන්නේ. ඉතින් බලන්නකෝ ලස්සන මල් තියෙනවා. දාලා යන්න ලෝභයි අනේ. හරිම ලස්සනයි. ඉතින් thank you so much මගේ වීඩියෝ එක බැලුවට. ආයෙත් ලස්සනම ලස්සන ව්ලොග් එකක් අරන් එන්නම්. බයි බයි.